දැක්කද අර ගම්පොළ අවුරුදු 16 කෙල්ලගේ බෙල්ල කැපුවා. කවුද කැපුවේ? කොල්ලට අවුරුදු 27යි. එම කවදාවත් ඔය දේවල් නම් කරන්න යන්න එපා. අම්මා තාත්තා ගැන හිතන්න. සේරටම කලින් තමන් ගැන හිතන්න. අඳින්න ඩෙනිම් තුනක් නෑ. මගුල් කණ්ඩ කතාව. මේ පින්වතුනි මේ ෂාජහන්ලා වෙන්න හදනවනේ. ඉන්න තැනක් නෑ. අවුරුදු 28යි දාන්න බ්‍රේස්ලට් එකක්වත් නෑ. බීලා තියෙන සිගරට් කන්දේ වුණාට. එහෙම නෙමෙයිද? ගෙදර ටොයිලට් එක රීප පටි දෙයක් ගහලා තියෙන තහඩුවක් තියලා. බලනකොට කොල්ලෙක් ඉන්නවා ගෙදර. කෙල කෙල බුදි. ඔහොම පුතේ බෑ. තරුණයෙක් වුණාම හොඳ පෞරුෂයක් තියෙන්න ඕනේ. මෙතෙක් කල් වැරදි කරලා තියෙනවා නම් හෙට ඉඳන් ඔය කරපු මජර වැඩ සේරම නවත්තන්න. හෙට ඉඳන් නවත්තන්න. මොකක් හරි කමක් නෑ රස්සාවක් කරලා හරි ලස්සනට දියුණු වෙන්න. මට කියන්න මෙව්වට ජාතියක් තියෙනවද? මෙව්වට ආගමක් තියෙනවද? කවුරු හරි කමක් නෑ ගොඩ නැගෙන්න ඕන මනුස්සයෙක් පින්නතුනි. එච්චරයි.